මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ channel එකේ වැදගත්ම settings 20ක් ගැන. මුල්ම settings එක තමයි YouTube Studio වල content වල details යටතේ පහළට scroll කරපුවාම තියෙනවා publish to subscription feed and notify subscribers button එක. උදාහරණයක් විදිහට ඔයා gaming videos තමයි upload කරන්න කියලා හිතමු. එහිදී ඔයාගේ video එකේ gaming videos වලට interest subscribers ලා ඉන්නවා නම් මේ button එක ඔයා tick කරලා තියෙනවා නම් ඔයාගේ channel එකේ gaming videos බලන අය focus කරලා ඔයා තියෙනවා. ඒ views හරහා ඔයාගේ video එක promote කර ගැනීමේ හොඳ අවස්ථාවක් ඔයාට තියෙනවා. ඊළඟ settings එක තමයි page එකේ පහළට ගියපුවාම තියෙනවා playlist කියලා. playlist වලට පල්ලෙන් තියෙනවා ටික එකක් දාන kids ලටද වැඩිහිටියටද කියලා. ඉතින් මේක ඔයා අනිවාර්යයෙන්ම දාන්න ඕනේ kids ලා කියන්නේ අවුරුදු 13ට අඩු අය. ඒ වගේම technically මේ rule එක ඔයා violate කරොත් $42530ක penalty එකක් ගෙවීමට සිද්ධ වීමේ අවදානමකුත් තියෙනවා. ඊළඟ settings එක තමයි page එකේ තව ටිකක් පහළට ගියපුවාම තියෙනවා automatic chapters කියලා. මේකෙන් කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ play button එක click කරපුවාම ඔයාට chapters විදියට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට chapters add කරන්න පුළුවන් manually වගේම automatic විදියට. මම recommend කරන්නේ manual විදියට දාන්න. chapters අපිට description එකේ manually වෙන් කරලා පෙන්වන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් education videos වල මේ ගොඩක් වැදගත් වෙනවා. අපි මෙන්න මේ විදියට දාමු. intro එකට අපි තප්පර 15ක් වෙන් කරමු. ඒ වගේම story එකට විනාඩි 10ක් වෙන් කරමු. chapter 1 එකට අපි විනාඩි 5ක් වෙන් කරමු. chapter 2 එකට විනාඩි 5ක් වෙන් කරමු. ඉතින් මෙන්න මේ විදිහට අපිට දාන්න පුළුවන්. අවසානයේදී මේ විදිහට වීඩියෝ එකේ chapters පෙන්නනවා. ඊළඟ settings එක තමයි features places වල allow automatic places and allow automatic concepts කියන ටික එක අයින් කරලා තියන්න. මොකද මේක අපිට වැදගත් වෙන videos වල unwanted things අයින් කරලා තියන්න. page එකේ තව ටිකක් පහළට scroll කරපුවාම තියෙනවා license කියලා. license වල තියෙනවා license වර්ග දෙකක් standard license එකයි creative attribution license එකයි. ඉතින් මේක default එකක් විදිහට තමයි තියෙන්නේ. creative attribution line එක ඔයා ටික් කරලා තියෙනවා නම් වෙනත් අයෙකුට ඔයාගේ content පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඒක ඔයාට free marketing එකක් වෙන්න පුළුවන්. මොකද එයා හදලා තවත් දේවල් add කරලා එයා promote කරන්න පුළුවන්. එතකොට ඔයාට තවත් දේවල් ඔයාගේ වීඩියෝ එකෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන් සහ ඔයාගේ ඊළඟ වීඩියෝස් හොඳ quality එකට හදන්න එය උදව් වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැමැත්ත පරිදි creative attribution license එක ඕ standard license එක පාවිච්චි කරන්න පුළුවන්. standard license එක ඔයා ටික් කරලා තියෙනවා නම් අනිත් අයට ඔයා allow කරලා නැහැ ඔයාගේ videos content පාවිච්චි කරන්න. ඊළඟ settings එක තමයි ඔයා YouTube channel එක මුලින්ම start කරනකොට videos නැති blank interface එකක් විදිහට තමයි home page එක පෙන්වන්නේ. ඉතින් අපිට මේ home page එක fix කර ගැනීමට අවශ්‍යයි. ඒකට ඔයා යන්න ඕනේ customize channel වලට. එතන තියෙනවා features section කියලා button එකක්. ඒක click කරන්න. ඔයා ලොකු channels වල දැකලා ඇති sections වලට බෙදලා videos දාලා තියෙනවා. ඉතින් මේක කරන්නේ add section වලට ගිහිල්ලා ඔයාට මෙතනදී select කරන්න පුළුවන් popular videos, ඒ වගේම single playlist, multiple playlist, ඒ වගේම create කරන්න පුළුවන් playlist යනවා නම් ඒවත් අපිට දාන්න පුළුවන්. ඊළඟ settings එක තමයි channel වල basic information යටතේ country එක select කරන්න තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයා ලංකාව දාන්න USA වල CPM RPM වැඩි කියලා USA select කරන්න එපා. මොකද channel එක monetize කරද්දී අනිවාර්යයෙන්ම ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යයෙන්ම හරිම country එක දාන්න. මේ settings එක ඔයාගේ channel එකේ subscription වැඩි කරගන්න ගොඩක් වටිනවා. ඉතින් මේකට කරන්න තියෙන්නේ ඔයාගේ channel එකේ search bar එකේ තියෙන link එක word එකට copy කරලා paste කරගන්න. paste කරලා question mark එක දාන්න. question mark එක දාලා sub කියලා type කරන්න. type කරලා underscore දාමු. confirmation සමානයි 1 කියලා type කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ link එක අපි search bar එකට දාලා බලමු මොකද වෙන්නේ කියලා. මේදී කවුරු හරි මේ link එක click කරලා කෙලිම redirect වෙන්නේ ඔයාගේ channel එකට. මේදී තියෙන plus point එක තමයි මුලින්ම pop up වෙන්නේ subscribe button එක. ඒ වගේම මේ link එක social media වලට ඒ වගේම description එකට link එක දාන්න පුළුවන්. ඊළඟ settings එක තමයි customization වල branding යටතේ තියෙනවා profile image එක, banner image එක සහ watermark එක දාන්න. ඉතින් ඔයා picture එක සහ banner image එක දානවා නැති. නමුත් watermark එක දාලා නැති වෙන්න පුළුවන්. watermark එක විදිහට ඔයාට add කරගන්න පුළුවන් ඔයාගේ logo එක, ඒ වගේම subscribe වාගේ watermark එකක්. ඒ වගේම මේ watermark එක entire video එක පුරාම පේන විදිහට add කරගන්නත් පුළුවන්.
ඊළඟ settings එක තමයි channel වල keyword දාන එක. keyword දානකොට ඔයාට related වෙන keywords දාන්න. ඔයා travel channel එකක් කරනවා නම් මුලින්ම ඔයාගේ channel name එක දාන්න. channel name එක දාලා ඊළඟට subcategory වලට යන්න. travel in Sri Lanka, places to visit in Sri Lanka. ඒ වගේ subcategory වලට පිළිවෙලට යන්න. ඊළඟ settings එක තමයි customization යටතේ basic information වල තියෙනවා description එක දාන්න. අලුතෙන් උන YouTube update එක description එක ගොඩක් ලොකුවට දාන්නේ short කරලා තමයි දාන්නේ. ඒ වගේම මේ description එක home page එකේ පෙන්නනවා. ඉතින් පොඩි description එකක් දාන්න මේ වගේ අලුත් trend එකට අනුව welcome back to my channel වගේ ඒවා දාන්නේ. ඊළඟ settings එක තමයි basic information වල තියෙන visibility කියලා. මෙතන unlisted කියලා දාලා තිබ්බොත් accidentally ඔයා upload කරන videos නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට time එක fix කරලා videos upload කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට settings වල තියෙන community කියලා. community වල automatic filters යටතේ තියෙනවා block words දාන්න. spam messages, scam messages වගේ ඒවා අඩු කරගන්න පුළුවන් ඔයාට මේ block words දාලා. ඒ වගේම block links ටික් කරලා තියන්න. ඊළඟට settings වල details යටතේ තියෙනවා remixing කියලා. මෙතනදී වෙන්නේ ඔයාගේ වීඩියෝ එක අනිත් අයට remix කරන්න හැකියාව ලබා දෙන එක. ඉතින් මේක ඔයාලට plus point එකක් වෙන්න පුළුවන්, free promotion එකක් වෙන්න පුළුවන් අනිත් අයට remix කිරීමේ හැකියාව ලබා දීම. ඒකට අදාළ category එක හරියටම select කර ගැනීම අත්‍යවශ්‍යයි. මොකද right audience එකට reach වෙන්න නම් අනිවාර්යෙන් හරි category එක යටතේ ඔයා වීඩියෝ එක දාලා තියෙන්න ඕනේ. ඉතින් ඊළඟට ඉතා අත්‍යවශ්‍ය settings එකක් තමයි channel වල features eligibility යටතේ තියෙනවා. මෙන්න මේ වගේ item තුනක් අපිට enable කරගන්න. ඉතින් මේ features active කර ගැනීම ඉතා අත්‍යවශ්‍යයි. මොකද thumbnail සහ විනාඩි 15ට වැඩි videos upload කර ගැනීමේදී මේ features active කර ගැනීම ඉතා අත්‍යවශ්‍යයි. ඉතින් බොහොම පහසු සහ lazy procedure එකක් තමයි verification process එකට තියෙන්නේ. ඔයාට email එකක් හෝ phone එකක් කරා මේ features add කර ගැනීමේ හැකියාව තියෙනවා.